හයි ගයිස්, ඉතින් අද ඉන්නේ ලාස්ට් ඩේ එකේ. ග්‍රෑන්ඩ්පා විතරයි ඉන්නේ. අන්න ග්‍රෑන්ඩ්පා ගියා. ඉතින් දැක්කනේ ඔයගොල්ලෝ. දැන් ඔය වෙලාවේ මම දොර ඇරගන්න ඕනේ. අරගෙන යන්න ඕනේ. එච්චරයි. ඊට පස්සේ දුන්න ගත්තා. ආපහු වෙනකොට අඩෝ යමන්කෝ. කොහෙද මේ යන්නේ? අර මේ තමයි මෙහෙට. යම යම යම. මේ පිස්සු කෙලනවා බං ලාස්ට් ඩේ එකේ. ලාස්ට් ඩේ එකේ තියෙන්නේ. මම මෙතන පිස්සු කෙලනවා. කලින් සැරේත් මේ මෙන්න මෙතන තමයි මැරෙන්නේ. අද නම් එහෙම වෙන එකක් නෑ නේ. අර පල්ලෙහාට ගියා. අර අතනින් එනකොටම තියන්න ඕනේ. යමන්. හරි ඉතින් මල්ලි මට කරපු හැම එකටම මං අද පලි කන්නයි ආවේ. ඌ W නේ. මිනිත්තු දෙකක ඌ W. තෝ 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 මට කරපු හැම එකටම මූ මේ ගිහිලාද මං? නෑ නේ පස්සේ තියමුද? ආ මුගු මේකට තියමු. හිතකින් නෙමෙයි ග්‍රෑන්ඩ්පා දුව. ආ හිතකින් තමයි තියෙන්නේ. තෝ මට කරපු තෝ මේ මිෂන් පහ, ඒ කියන්නේ මං පස් සැරයක් මැරලා කට තමයි ආ ඌ නැති වුණා. කමක් නෑ. නැති වුණා. මට තියන්න බැරි වුණා ඉතින්. කමක් නෑ දැන් ඕක එයිනේ. හරි. අපට දෙන්න. හැඳි ගෑවිලා එන්න දෙන්න එකට. සති එකක් තියෙනවා. ඇති මට දුන්න මට ගිහිල්ලා මට කී සැරයක් තිබ්බද මචං? දුන්න ගන්න ගිහිල්ලා හරි. දුන්න ගන්න යද්දි එක සැරේ මැරුණා. හොඳේ. ඊට පස්සේ ඔක්කොම දුන්න අරගෙනයි දුන්න ගන්න ගිහිල්ලයි දුන්න දැන් මං තිබ්බනේ. දුන්න අතේ තියෙද්දි මැරුවා. ඊට පස්සේ දුන්න එතන වැටුණානේ බං. ඒකට ඒක ගන්න ගිහිල්ලා මැරුවා. කොච්චර මැරුවද? එකට තමයි දෙන්නේ. අරු දැන් එන්න ඕනේ කොහොම හරි. ග්‍රෑන්ඩ්පා ඔයා නැද්ද? මම හොයන් එන්නද? මං ඉතින් වින් කරන්න නෙමෙයි මල්ලි ආවේ. ඔක්කොම පණි ගන්න තමයි මං ආවේ ඉතින්. වින් කරන්න මං වෙනම දානවා. මං ඉතින් පලි ගන්න තමයි මේක හැදුවේ. මිෂන් දෙකේදි කරපු ඒවාට එහෙම මම මට හොඳට ප්ලේයින් බෑ. මම කියනවා ඕනේ එක්කෙනෙක් එක්ක මට හොඳට ප්ලේයින් බෑ. නේද? ඔයගොල්ලෝ දැක්කද එන්න දිහා? ඒගොල්ලෝ කොන්ද බං ICU කියාගෙන ආවොත් එහෙම. W නෑ එහෙම නෑ චුටියක් තියෙනවා. ඒක ගානට ඇටේ තාක් කර මේ මොකද අර තිත ගානට තියාගෙන හරියයි වෙලාව. නෑනේ බං ග්‍රෑන්පා. හෙලෝ ග්‍රෑන්පා. ග්‍රෑන්පා ඔයා කොහෙද? මම එන්නද ඔයා එනවද? ඔයා එන්නේ. මං එන එක නම් නරකයිනේ. ඉඳ ඔයාම එන්න. අගේ චුටිය මා ගාව. ඔයා අරන් යන්න ඕනි නම් එන්න මෙහෙට. කො චුටි බබා එන්න බලන්න. රෙදි බෙහෙත් පාරක් කාලා යන්න. ඔය වෙලාවේ මට පුළුවන් බං නාන්න. මේක ඉවර වෙනකොට දවල් 12 වෙනවා බං. දැන් කීයද වෙලා? අන්න අන්න එනවා. මූසලයා ආවා. තියමු තියමු. හරි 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 උඹ හරි. දෙයක් ගනින් ඔන්න ඔක අස්සේ තිබ්බා.. තෝ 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 දැනගනින් තෝ තට්ටෙටම තියෙනවද? අපි යනවා එහෙනම් කොල්ලෝ. මතක් ඇතුවම ලයික් කරලා ඔය නිකන් තියෙන ලයික් බටන් එක නම් ඒ වගේම සබ්ස්ක්‍රයිබ් බටන් එක. ඒ දෙකම ඔබලා මට කමෙන්ට් එකක් දාලා යන්න අද හොඳ නම් ලයික් උත් දාලා ඔය නිකන් තියෙන බටන් දෙක ඔබලා ඉතින් කමෙන්ට් එකකුත් දාගෙනම යන්න. Goodbye..